ඔබගේ ඉංග්‍රීසි වචන දැනුම වර්ධනය කර ගැනීම සඳහා ඉදිරිපත් කරන වීඩියෝ මාලාවේ 13 වෙනි වීඩියෝ අද ඉතින් අද වන විට වචන 240ක් ඔබේ මතකයේ රඳවාගෙන තිබෙනවා. තවත් අලුතින් වචන 20ක් ඔබේ මතකයට එකතු කරගනිමු. sword කඩුව, kill මරණවා, language භාෂාව, learn ඉගෙන ගන්නවා, fertilizer පොහොර, supply සපයනවා, policy ප්‍රතිපත්තිය, implement ක්‍රියාවෙහි යොදවනවා, planter වැවිලි කරු, plant පැල කරනවා, fuel ඉන්ධන, finish අවසන් වෙනවා, journalist මාධ්‍යවේදියා, introduce හඳුන්වා දෙනවා, bribe අල්ලස, solicit ඉල්ලා සිටිනවා, business ව්‍යාපාරය, continue කරගෙන යනවා, infant ලදරුවා, kidnap පැහැරගෙන යනවා, sword කඩුව, kill මරණවා, language භාෂාව, learn ඉගෙන ගන්නවා, fertilizer පොහොර, supply සපයනවා, policy ප්‍රතිපත්තිය, implement ක්‍රියාවෙහි යොදවනවා, planter වැවිලි කරු, plant පැල කරනවා, fuel ඉන්ධන, finish අවසන් කරනවා, journalist මාධ්‍යවේදියා, introduce හඳුන්වා දෙනවා, bribe අල්ලස, solicit ඉල්ලා සිටිනවා, business ව්‍යාපාරය, continue කරගෙන යනවා, infant ලදරුවා, kidnap පැහැරගෙන යනවා, sword කඩුව, kill මරණවා, language භාෂාව, learn ඉගෙන ගන්නවා, fertilizer පොහොර, supply සපයනවා, policy ප්‍රතිපත්තිය, implement ක්‍රියාවෙහි යොදවනවා, planter වැවිලි කරු, plant පැල කරනවා, fuel ඉන්ධන, finish අවසන් වෙනවා, journalist මාධ්‍යවේදියා, introduce හඳුන්වා දෙනවා, bribe අල්ලස, solicit ඉල්ලා සිටිනවා, business ව්‍යාපාරය, continue කරගෙන යනවා, infant ලදරුවා, kidnap පැහැරගෙන යනවා, sword කඩුව, kill මරණවා, language භාෂාව, learn ඉගෙන ගන්නවා, fertilizer පොහොර, supply සපයනවා, policy ප්‍රතිපත්තිය, implement ක්‍රියාවෙහි යොදවනවා, planter වැවිලි කරු, plant පැල කරනවා, fuel ඉන්ධන, finish අවසන් වෙනවා, journalist මාධ්‍යවේදියා, introduce හඳුන්වා දෙනවා, bribe අල්ලස, solicit ඉල්ලා සිටිනවා, business ව්‍යාපාරය, continue කරගෙන යනවා, infant
ලදරුවා kidnap පැහැරගෙන යනවා. sword කඩුව kill මරනවා. language භාෂාව learn ඉගෙන ගන්නවා. fertilizer පොහොර supply සපයනවා. policy ප්‍රතිපත්තිය implement ක්‍රියාවෙහි යොදවනවා. planter වැවිලි කරු plant පැල කරනවා. fuel ඉන්ධන finish අවසන් වෙනවා. journalist මාධ්‍යවේදියා introduce හඳුන්වා දෙනවා. bribe අල්ලස solicit ඉල්ලා සිටිනවා. business ව්‍යාපාරය continue කරගෙන යනවා. infant ලදරුවා kidnap පැහැරගෙන යනවා. sword කඩුව kill මරනවා. language භාෂාව learn ඉගෙන ගන්නවා. fertilizer පොහොර supply සපයනවා. policy ප්‍රතිපත්තිය implement ක්‍රියාවෙහි යොදවනවා. planter වැවිලි කරු plant පැල කරනවා. fuel ඉන්ධන finish අවසන් වෙනවා. journalist මාධ්‍යවේදියා introduce හඳුන්වා දෙනවා. bribe අල්ලස solicit ඉල්ලා සිටිනවා. business ව්‍යාපාරය continue කරගෙන යනවා. infant ලදරුවා kidnap පැහැරගෙන යනවා. ඔව් ඔබ මගේ මේ උත්සාහය අගය කරනවා නම් ට්වින් බෙල්ස් ඔබගේ channel එක subscribe කරන්න, like කරන්න, ඔබගේ අදහස් comment කරන්න. ඒ වගේම ඔබේ යහළු හිත මිත්‍රාදීන් සියලුම දෙනාට දැන කියා ගන්න, දැනුම වර්ධනය කරගන්න මේ වීඩියෝව share කරන්න. යුගල වශයෙන් තියෙන නිසා ඉක්මනින් මතක තබා ගැනීමේ හැකියාවක් තිබෙනවා.